අද ඔයාලට අරන් ආවේ ගොඩාක් රසවත් රෙසිපි එකක්. වීඩියෝ එක දැක්කහම ඔයාලා කල්පනා කරයි මොනවද මේ හදන්න යන්නේ කියලා. අද හදන්නේ ගොඩක් සොෆ්ට් ඒ වගේම කටේම දියවෙන බූන්දි ලඩු. මේක හදන්න නම් ගොඩක් වෙලාවක් යන්නෙත් නෑ. ගොඩක් අමුද්‍රව්‍ය ඕන වෙන්නෙත් නෑ. එහෙමනම් තාමත් රූයිට්ස් YouTube channel එක subscribe කරලා නැති යාළුවෝ subscribe කරගෙනම මේ පැත්තට එන්න. මුලින්ම අපි බූන්දි ටික හදාගමු. භාජනයකට කඩල පිටි ග්‍රෑම් 300ක් ඒ වගේම රසායන ලුණු ටිකක් මද රස්නෙහි වතුර ටික ටික එකතු කරගනිමින් දියාරු බැටර් එකක් තමයි හදාගන්න යන්නේ. අපි නම් කඩල පිටි උනත් ග්‍රෑම් 300ම එකපාර දාගත්තේ නැහැ. ටික ටික තමයි වතුරත් එක්ක මේ විදිහට එකතු කරගන්නේ. ඔයාලට පේනවා මේ විදිහට කැට නැති බැටර් එකක් තමයි හදාගන්න ඕනේ. කඩල පිටි ගනිද්දිත් හොඳට හලලා ගන්න. මොකද සමහර වෙලාවට කඩල පිටි වලත් කැටගතිය තියෙන්න පුළුවන්. ඊළඟට මේ විදිහට බැටර් එක හදාගෙන යන අතරතුරේදී කැටි ගතිය තිබුණොත් ඒක ඔයාලට පෙරලා ගන්න පුළුවන්. මේ බලන්නකෝ මේ විදිහේ වැක්කිරෙන දියාරු පදමක් තමයි ගන්න ඕනේ. බූන්දි ටික බැද ගන්න තමයි හදන්නේ. රත් වෙච්ච තෙල් එකට ඔයාලට පුළුවන් මේ විදිහට තෙල් හැන්දකින් හරි එහෙම නැත්නම් පයිපින් බෑග් එකකින් හරි කුඩා කෑලි විදිහට හිටින විදිහට බූන්දි ටික තෙලට දාගන්න. ගින්දරත් ගොඩාක් වැඩි කරගන්න එපා. මෙන්න මේ විදිහට තමයි පොඩි කෑලි හිටින විදිහට අපි බූන්දි හදාගන්නේ. මේක ඉන්දියාවේ නම් ගොඩක් ජනප්‍රිය කෑමක්. ඒ වගේම දීවාලි වගේ උත්සවවලදී තමයි මේක හදන්නේ. ඔන්න අපි බූන්දි වල පොඩි version එක හදාගත්තා. ලඩ්ඩු ටික හදාගන්න තාච්චියක් ලිපේ තියලා එකට වතුර කෝප්පයක් ඒ වගේම සීනි ග්‍රෑම් 250ක් එකතු කරන්න. මේ හදන්නේ අපි සීනි පැණි කරගන්න. ඊට පස්සේ රසායන ලුණු ටිකකුත් එකතු කරලා කුඩු කරගත්ත එනසාල් ටිකක් දාගන්න. ඉන්දියාවේ නම් ලඩ්ඩු හදනකොට ගින්දර පාටක් තියෙනවනේ. අන්නේ පැහැය ගන්නේ වර්ණක දාලා. නමුත් අපි වර්ණක දාන්නේ නැහැ. කහ කුඩු ටිකක් තමයි එකතු කරන්නේ. ලිපේ ගින්දර සාමාන්‍ය ප්‍රමාණයේ තියාගෙන සීනි එක හොඳට උණු කරගන්න. සීනි නම් පත් පැණි වෙනකන් හොඳට උණු කරගන්න. එතකොට තමයි ලඩ්ඩු එක හොඳට එකතු වෙලා හැදෙන්නේ. මේ විදිහට එක ළඟ බුබුලු වගේ එනකොට පොඩ්ඩක් වෙලා ලිප ඕෆ් කරලා අපි මේකට හදාගත්ත බූන්දි ටික එකතු කරනවා. දැන් නැවතත් ලිප අඩු ගින්දරේ තියාගෙන මේ ටික හොඳට කලවම් කරන්න. මේ විදිහට කලවම් කරන අතරතුරේදී ඔයාලට වතුර ගතිය මදි කියලා හිතුනොත් බොහොම පොඩි ප්‍රමාණයක් මද රස්නේ වතුර එකතු කරන්න. මේක තවත් රසවත් වෙන්න කෑලි හිටින විදිහට බ්ලෙන්ඩ් කරගත්ත රට කජු ටිකක් දාගන්නවා. අවශ්‍ය නම් කජු ටිකක් උනත් දාන්න පුළුවන්. මේ බලන්න මේ වෙලාවේදී වතුර ගතිය අඩු වෙලා මේ විදිහට හොඳට එකතු වෙනවා. දැන් අවසානයේ ඔයාලට පුළුවන් ලිප ඕෆ් කරලා මේකට ගී ඔයිල් මේස හැඳි එකමාරක් දාන්න. අපේ ලඩ්ඩු මිශ්‍රණය නම් ලෑස්ති. ඊට පස්සේ මේක අපිට තියෙන්නේ අතේ බෝල කරගන්න. බලන්න යාළුවනේ ගොඩක් වෙලා ගියෙත් නෑ. විනාඩි 20ක් වගේ කෙටි කාලයකදී හදාගන්නත් පුළුවන්. ඉතින් ලොක්කොයි පොඩ්ඩොයි නම් ගොඩාක් ආස කෑමක් වේවි. ඔයාලත් හදලා බලන්න. මේ සම්බන්ධව මොන හරි ගැටලුවක් තියෙනවා නම් වෙනද වගේම පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි එක ලඩ්ඩුවක් කඩලම බලමු කොහොමද පේන්නේ කියලා. රූයිට්ස් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම රූයිට්ස් Facebook එක හරහා ඔයාලට අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. එහෙමනම් අදට ගිහින් එන්නම්. සුබ දවසක්.